සුබ දවසක්. අද ඔයාට ඔප්ෂන්ස් තුනක් තියෙනවා. කැමති ඔප්ෂන් එකක් තෝරගන්න පුළුවන්. පළවෙනි ඔප්ෂන් එක විදිහට මම එන්නේ Google එකට. Google එකට ඇවිල්ලා මම කීවර්ඩ් දෙකක් සර්ච් කරනවා. පළවෙනි කීවර්ඩ් එක තමයි Google එකේ සර්ච් කරන dinner ideas. ඔයා සර්ච් කරන්න. සර්ච් කරද්දී ඔයාට රිසල්ට් එකක් එවි. ඔය රිසල්ට් එකක් එනවා වගේම මුලින්ම මම කියනවා මම මේ මොනවද කියන දේ හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න. හරියටම අයිඩෙන්ටිෆයි කරගත්තොත් ඔයාලා අදින් පස්සේ අනිවාර්යෙන් සල්ලි හොයයි. මේ විදිහට සර්ච් කරාට පස්සේ මේ විදිහේ රිසල්ට් එකක් මට එනවා. රිසල්ට් එකක් එනවා. මම ඉස්සෙල්ලාම සර්ච් කරේ dinner ideas කියන කීවර්ඩ් එක. dinner ideas කියන කීවර්ඩ් එකේ Google search volume ඔයා analyze කරන්න ඕන. මම මේ analyze කරන process එකට use කරන්න SME rush. SME rush එකට ගිහිල්ලා මම search කරනවා dinner ideas කියලා. dinner ideas කියලා මෙන්න මේ keyword එක මම search කරාට පස්සේ මෙන්න මේ keyword එක වැඩිපුරම search කරන්නේ USA based අය. USA based අය USA based අය මොනවාද search කරන්න කියන දේ මට බලන්න පුළුවන්. මෙන්න මේ magic keyword කියන tool එක ඇතුලේ magic keyword කියන tool එක ඇතුලේ මේකේ keyword list එක මම open කරනවා. මෙන්න තියෙනවා keyword list එක. මේ keyword list එක related වෙනවා dinner ideas වලට. dinner ideas වලට related වෙන keyword මේ වෙද්දී 50000කට එහා available. 50000කට එහා available වගේම මේකට related වෙන keyword ඒ වගේම search volumes ඔයා analyze කරලා බලන්න. analyze කළේ නැති වුණාට කමක් නැහැ. මම කියන concept එක identify කරගත්තාම හොඳටම ඇති. dinner ideas කියන මෙන්න මේ keyword එක වැඩිපුරම USA based search කරනවා. ඒ වගේම keyword list එක මෙතන තියෙනවා. මේ keyword list එකේ පළවෙනි keyword එකම මම copy කරගන්නවා. ඒ keyword එක තමයි dinner ideas කියන keyword එක. dinner ideas කියන keyword එක copy කරගෙන ඊට පස්සේ මම එනවා pinterest.com එකට. pinterest.com එකේ මේ wedding account එකක් නැත්නම් අනිවාර්යෙන් account එකක් හදාගෙන pinterest.com එකට ඇවිල්ලා ඔය dinner ideas කියන keyword එක මේක ඇතුලේ search කරන්න. මේක ඇතුලේ search කරාට පස්සේ මේ විදිහේ result එකක් මට ඇවිල්ලා තියෙනවා. මේ result එක ඇතුලේ තියෙන කැමති පින් එකක් උඩ ඔයාට පුළුවන් ක්ලික් කරන්න. මම මෙන්න මේකේ තියෙන මෙන්න මේ උඩ පින් එක උඩ ක්ලික් කරනවා. මේ පින් එක උඩ ක්ලික් කරාට පස්සේ රීඩිරෙක්ට් වෙනවා මෙතනට. මෙතනට රීඩිරෙක්ට් වුණාට පස්සේ මේක වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මේ වෙබ්සයිට් එකේ මෙන්න මේ විදිහට contents available. මේ content වල part එකක් මම copy කරගන්නවා. content වල part එකක් copy කරගෙන ඊට පස්සේ මම එනවා මෙන්න මේ වගේ AI content checker tool එකකට. මම මේ වෙලාවේදී AI content check කරන්න use කරන්නේ Quillbot කියන මෙන්න මේ tool එක. මේ tool එකට ඇවිල්ලා අතනින් copy කරගත්ත මෙන්න මේ terms ටික මෙතනට දානවා. මෙතනට දාලා මෙන්න මෙතනින් analyze text කියන option එක දෙනවා. 178ක් AI content. සරලවම කිව්වොත් මේ article එක AI වලින් තමයි create කරලා තියෙන්නේ. AI වලින් මේ article එක create කරනවා. මේ website එක මෙන්න තියෙනවා. website එක මෙතන තියෙනවා. මේ website එකේ මම traffic එක analyze කරනවා. traffic එක analyze කරන්න මම use කරන්නේ මේ time එකේ similarweb.com එක. similarweb.com එකට ගියාට පස්සේ මෙන්න තියෙනවා traffic analyze එක. traffic analyze එක ගත්තට පස්සේ 1.2 million මේ වෙද්දින් traffic එකක් එනවා. ඒ වගේම තමයි 149ක් traffic එක grow වෙලා තියෙනවා. traffic එක grow වෙලා තියෙනවා වගේම තවත් මම පල්ලෙහාට යනවා. තවත් පල්ලෙහාට ගියාට පස්සේ countries ටික identify කරගන්න පුළුවන්. 193ක් එන්නේ USA base. USA base වලින් තමයි traffic එක එන්නේ. ඒ වගේම තමයි marketing channel. එහෙම නැත්නම් මෙන්න මේ traffic එක ගැන sources. traffic එක ගැන sources වලින් 166ක් social media 166ක් social media වගේම පල්ලෙහාට ගියාට පස්සේ මොන social media network එකෙන්ද වැඩියෙන් එන්නේ කියන දේ identify කරගන්න පුළුවන්. වැඩියෙන් එන්නේ Facebook එකෙන් ඊට පස්සේ එන්නේ Pinterest එකෙන්. ඒ වගේම website එකට එන්න website එකේ යටට ගියාට පස්සේ website එකට අදාළ වෙන social media ටික identify කරගන්න පුළුවන්. මෙන්න තියෙනවා එයාගේ Facebook page එක. Facebook page එකේ ලොකු ප්‍රමාණයක් ඉන්නවද නැහැ. followers ලා ඉන්නේ ලක්ෂ 9යි. followers ලා ලක්ෂ 9යි. ඇවිල්ලා බලන්න මොනවද කරන්න කියන දේ. ඒ වගේම තමයි Pinterest account එක තියෙනවා. Pinterest account එකේ මිලියන 10කට එහා content වලට මාසෙකට views generate වෙනවා. මාසෙකට views generate වෙනවා. ඒ වගේම තමයි මේ website එකට ආවට පස්සේ මේ website එකේ හැමතැනම advertisement play වෙනවා. මම කිව්වා මේ website එකට මේ වෙද්දින් මිලියන 1.2ක monthly views එනවා. monthly views එනවා නම් එහෙම නැත්නම් monthly visitors ලෙනවා නම් මේ website එක ඇතුළේ advertisement play වෙනවා නම් ඒ වගේම මේ website එකේ AI වලින් තමයි create කරලා තියෙන්නේ. AI වලින් create කරගත්ත මේ website එක ඇතුළේ 1.2 million monthly visit කරනවා
කරනවා නම් estimate ad revenue එක අවුරුද්දකට ඩොලර් 38000කට එහා. එහෙම නැත්නම් මාසෙට ගත්තට පස්සේ ඩොලර් 3000කට එහා මේ වෙබ්සයිට් එක ඇතුළේ ad revenue එක generate කරනවා. මේ වෙබ්සයිට් එක related වෙනවා recipes වලට. මේ recipes හැම එකක්ම create කරලා තියෙන්නේ AI use කරලා. AI use කරලා පළවෙනි keyword එක මොකද්ද? පළවෙනි keyword එක dinner ideas. මේ keyword එක වැඩිපුරම search කරන්නේ කවුද? USA based අය. ඔව් නැවත මම Google එකට එනවා. දෙවෙනි keyword එක search කරන්න ඉස්සරින් මතක් කරන්න ඕන master courses වලට discount එකක් offer කරලා තියෙන්නේ දවස් 5ක. අදත් මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකකින් ගියොත් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ ඕනම master course එකකට discount price එකට join වෙන්න පුළුවන්. ඒක ඒ විදිහට මතක් කරන ගමන් Google එකේ ඇවිල්ලා මම දෙවෙනියට search කරන keyword එක තමයි Halloween costume ideas. ඔයා search කරන්න. search කරද්දී ඔයාලට result එකක් එවි. ඒ result එක ඇතුලේ මොනවද තියෙන්නේ කියන දේ බලන්න. තියෙන්නේ මොනවද කියන දේ බලනවා. ඊට පස්සේ මෙන්න මේ Halloween costume ideas කියන main keyword එක මම copy කරගන්නවා. මෙන්න මේ keyword එක Google එක ඇතුලේ කවුද වැඩිපුරම search කරන්න කියන දේ දැන් ඔයා බලන්න ඕන. මම බලනවා ඒකටත් මම use කරන්නේ SMA Rush කියන tool එකම. මෙන්න මේ tool එක ඇතුලේ මෙන්න මේ keyword එක analyze කරාට පස්සේ මේ keyword එකත් වැඩිපුරම search කරන්නේ USA base අය. ඒ වගේම තමයි මෙන්න මේ main keyword එකට related වෙන keyword list එක මෙන්න මේ විදිහට මම ගන්නවා. keyword list එක ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් intent එක ඔක්කොම තියෙන commercial purpose එකේ intent එකක්. commercial purpose එකේ intent එකක් කියන්නේ මෙන්න මේ keyword එක search කරන්නේ ඒ product එකක් එහෙම නැත්නම් ඒකට related වෙන item එකක් buy කරන්න. item එකක් buy කරන්න මේ විදිහට search කරනවා වගේම මෙන්න මේ keyword list එකේ උඩම තියෙන keyword එක මම copy කරගන්නවා. ඒ keyword එක copy කරගෙන නැවතත් මම කොහාටද එන්නේ? නැවතත් එන්නේ මම pinterest.com එකට. pinterest.com එකට එනවා. pinterest.com එකට ඇවිල්ලා ඒ keyword එක ඒ විදිහටම search කරනවා. ඒ විදිහටම search කරාට පස්සේ මේ වෙද්දි මට ආව result එක මෙතන තියෙනවා. මේ result එකේ තියෙන ඕන website එකක් ඔයාලට open කරන්න පුළුවන්. මම මෙතන තියෙන මේ website එක open කරනවා. එහෙම නැත්නම් මේ article එක open කරනවා. එහෙම නැත්නම් මේ pin එක උඩ මම click කරනවා. මේ pin එක උඩ මම click කරාට පස්සේ redirect වෙනවා මෙතනට. මෙතනට redirect වුණාට පස්සේ මෙන්න තියෙනවා costume ideas. costume ideas කොහොමද තියෙන්නේ කියන දේ බලන්න. ගිහිල්ලා බැලුවාට පස්සේ ඔයාලට identify කරගන්න පුළුවන් වේවි. මෙන්න මේ විදිහට image එකක් තියෙනවා. ඒ image එකත් මෙයාගෙන මේ ගත්ත place එක මෙයා දාලා තියෙනවා. ගත්ත place එක මෙයා දාලා තියෙනවා මෙන්න මේ විදිහට. මේ විදිහට දාලා තියෙනවනේ. right මේ විදිහට දාලා තියෙනවා වගේම මේකේ මොනවද වෙන්නේ කියන දේ ඔයා බලන්න. මේ විදිහට ආව result එකත් එක්කන් ඔයා pin click කරලා බලන්න කොහාටද redirect වෙන්නේ. ඒ වගේම redirect වෙන places වල මොනවද තියෙන්නේ කියන දේ ඔයා ගිහිල්ලා බලන්න. බලලා එහෙම නැත්නම් බැලුවට පස්සේ එහෙම නැත්නම් මේ website එක මම analyze කරොත් මේ website එක නම් ඔයා මේ වෙද්දින් දන්නවා ඇති මේක analyze කරලා තේරුමක් නැහැ. ඇයි reason එක? මේ website එකට මේ වෙද්දින් මිලියන 40ක් visit කරනවා මාසෙට. මිලියන 40ක් visit කරනවා. මේ category ඇතුලේ website එකට මිලියන 10ක් visit කළොත් අවුරුද්දකට ඩොලර් 1,88,000ක ad revenue එකක් earn කරන්න potential එකක් තියෙනවා. ඒ කියන්නේ මේ website එකට මිලියන 40ක් visit කරනවා. ඒ කියන්නේ මේ website එක ඇතුලේ මේ වගේ 4 ගුණයකින් earn කරන්න potential එකක් මේ වෙද්දින් තියෙනවා. මේ වෙද්දින් තියෙනවා වගේම මේ website එක ලොකු website එකක්. right ලොකු website එකක් වගේ මේ website එකේ traffic analysis එක මෙතන තියෙනවා. මේ traffic analysis එක කරේ මට ඉන්න බැරුවට නෙමෙයි. traffic analysis එක ඔයා කරන්න ඕන reason එක right. traffic එක එන්නේ කොහින්ද? USA වලින් තමයි majority එන්නේ. USA වලින් majority එනවා. මේ වගේම channel මොනවාද? ඔව් direct එන්නේ 121යි. social media වලින් 150ක traffic එකක් එනවා. 150ක් කියන්නේ සෙල්ලමක්ද? 150ක් කියන්නේ මිලියන 20ක් social media වලින් එන්නේ. මිලියන 20ක් social media වලින් එනවා. මොනවාද social media network? social media network Facebook එකයි Pinterest account එකයි. ඔව් ඕනේ නම් ඔයා Facebook එකයි Pinterest account එකයි හොයලා බලන්න. හොයලා බලන්න මේ social media වල traffic එකෙන් මෙයාලා මේ වෙද්දින් කොච්චර earn කරනවද? කොච්චර earn කරනවද වගේම මම Google එකේ ඇවිල්ලා keyword දෙකක් search කරානේ. මේ මට හිතුණ keyword ද මම search කරේ. ඒ වගේම මම Pinterest එකට ඇයි ඒ keyword අරන් ආවේ? මට හිතුණ නිසා නෙමෙයි. Pinterest.com එක මම analyze කරා in deeply. analyze කරන්නේ කොහොමද? ඔව් analyze කළා in deeply. Pinterest.com එකේ traffic එක මෙන්න තියෙනවා. traffic එකක් නෙමෙයි මම analyze කරන්නේ. මෙන්න මෙතන තියෙන organic keyword list එක. organic keyword list එක analyze කරන්නේ කොහොමද? organic keyword list එක මෙතන තියෙනවා. ඒ වගේම තමයි USA based keyword set එක මම ගන්නවා. keyword set එක අරගෙන මෙන්න මෙතන ideas කියන concept එක මම add කරනවා. ඒ කියන්නේ මම filter කරනවා. එහෙම නැත්නම් search කරනවා. ideas වලට related වෙන keyword මොනවාද මේ Pinterest එක ඇතුලේ search කරන්න කියන දේ. ඒ විදිහට search කරාට පස්සේ මෙන්න මේ විදිහට ideas set එකම මට එනවා. මම ඔයාලට දීලා තියෙනවා මේ document එක. දැන් ඔයා club එකට යන්න. club එකට ගිහිල්ලා මේ document එක open කරගන්න. open කරගත්තට පස්සේ මේ keyword තියෙන
තියෙනව නේද? ඔයා ගිහිල්ලා බලන්න මේ keyword pumping curving ideas ඒ වගේ මෙන්න මේ විදිහට ideas කියලා keyword ලොකු ප්‍රමාණයක් keyword 30000ක් දීලා තියෙනවා right? keyword 30000න් ඔයාට කැමති keyword එකක් අරන් ඇවිල්ලා Pinterest එකේ search කරන්න. Pinterest එකේ search කරාට පස්සේ අනිවාර්යෙන් ඔයාට result එකක් විදිහට එන්නේ මොකද්ද? result එකක් විදිහට එන්නේ මේ විදිහට pin. මේ විදිහට එනවනේ pin. මේ විදිහට එන pin. ඔයා කැමති විදිහට analyze කරන්න. මම මෙතනදී keyword දෙකක් search කරා. ඒ වගේම pin දෙකක් analyze කරා. pin දෙකක් analyze කරාට පස්සේ මට identify කරගන්න පුළුවන් දේ වගේම ඔයා කොච්චර pin analyze කරත් ඔයාට identify කරගන්න පුළුවන් වේවි. මෙන්න මේ pin වලින් majority එකක් redirect වෙන්නේ කොහොටද? website එකට. website එකට redirect වෙනවා. website එකට redirect වෙනවයි කියන්නේම website එකේ ඕන earn කරලා ඉවරයි. මං කියන දේ මං හිතනවා ඔයාට තේරුණා ඇති. සරලවම කිව්වොතින් සල්ලි හොයන්න ඕනේ නම් ඔයාට මම keyword list එක දීලා තියෙනවා. මට නිකන් ඉන්න බැරුවට නෙමෙයි මේ keyword list එක මේ විදිහට analyze කරලා දීලා තියෙන්නේ. මේ keyword ටික ඔයා ගන්න. keyword ටික අරන් ගිහිල්ලා Pinterest එකේ search කරලා බලන්න. search කරලා අද කරන්න ඕන මොනවාද? තාමත් ඔයාගේ website එක හැදුවේ නැත්නම් සල්ලි හොයන්න ඕනේ නම් සරලවම කිව්වොත් ලොකුවට සල්ලි හොයන්න ඕනේ නම් අනිවාර්යෙන් ඔයාගේ වෙබ්සයිට් එක ලොන්ච් කරන්න. වෙබ්සයිට් එක ලොන්ච් කරන process එකට ඔයාලට පුළුවන් 100% AI use කරන්න. AI use කරලා ඔයාගේ social media network එක්ක එක Facebook එක වෙන්න පුළුවන්. එක්ක එක Pinterest එක වෙන්න පුළුවන්. social media network through ඔයාගේ වෙබ්සයිට් එකට ඔයාට පුළුවන් වුණොතින් මේ විදිහේ ලස්සන traffic එකක් අරන් එන්න ඒ traffic එක ඇතුලේ ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් ගෙදර ඉඳන් ලොකු ගණන් වලින් සල්ලි හොයන්න. මොකද ඔයා මෙන්න මේ process එකට ආවොතින් එහෙම නැත්නම් අද ඔයා මම කියන විදිහට මේ process එකට ආවොතින් මං අනිවාර්යෙන් ඔයා සල්ලි හොයන තැනට ගෙනවා. ඇයි මං එහෙම කියන්නේ? එහෙම කියන්න reason එක තමයි ඔයාට වෙබ්සයිට් එකක් කරන්න දන්නේ නැත්නම් වෙබ්සයිට් එකක් කරන process එක මෙතන තියෙනවා. ඕනම කෙනෙකුට ඇවිල්ලා blog එකක් කරන process එක මෙතනින් learn කරන්න පුළුවන්. learn කරන ඕනම කෙනෙකුට 100% guarantee එකක් දෙනවා. අනිවාර්යෙන් මං ඔයා blogging කියන concept එක ඇතුලේ සල්ලි හොයන තැනට ගෙනවා. හැබැයි මගේ process එකේ මේ ආයුතුයි. මම හැම ස්ටෙප් එකක්ම කියලා දෙනවා. මගේ ස්ටෙප් එක ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් අනිවාර්යෙන් ඔයාට ඕන කෙනෙකුට ඇවිල්ලා මෙන්න මේ මාස්ටර් කෝස් එකට ජොයින් වෙලා අද පුළුවන් ස්ටාර්ට් කරන්න ඔයාගේ බ්ලොග් එක. ඒ විතරක් නෙමෙයි බ්ලොග් එක වගේම මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක තමයි තමන්ගේ YouTube channel එක. ඒ වගේම තමයි මගේ දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක තමයි තමන්ගේ බ්ලොග් එක. right? ඒ විතරක් නෙමෙයි තුන්වෙනි රෙකමෙන්ඩේෂන් එකට මම රෙකමෙන්ඩ් කරන්නේ අනිවාර්යෙන් selling ස්ටාර්ට් කරන්න ඕන. selling අතරට drop shipping ඒ වගේම තමයි KDP ඒ වගේම තමයි Alibaba කියන process වලට දාගන්න පුළුවන්. ඒ process දාගත්තොත් selling කියන concept එක ඇතුළේ stable වෙන්න පුළුවන්. selling වලින් පස්සේ social media stable කරන්න ඕන. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. 100%ක් මම ගරන්ට් කරනවා. ඔයාලට පුළුවන් නම් social media ඇතුළේ stable වෙන්න. ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් සල්ලි හොයන්න. ඒ වගේම තමයි social media හරහා stable වෙනවත් එක්කම තමන්ගේ brand එක freelancer කෙනෙක් විදිහට launch කරගන්න දැනගෙන ඉන්න ඕන. ඒ වගේම මේ step එකේදී 5 up ඔක්කොල වැඩ කරන්න ඕන. ඒ වගේම තමයි මේ step එකේදී ඉතින් ඔයාලට skill නැත්තම් skill develop කරගන්න ඕන. skill අතරට Photoshop, WordPress, video editing, SEO, Excel කියන skill දාගන්න. මොකද skill තිබුණොතින් තමයි සල්ලි හොයන්න පුළුවන්. සරලවම කිව්වොතින් ඔයාට blog එකක් කරන්න ඕනේ නම් ඔව් WordPress කියන skill එක ඔයාට තියෙන්න ඕන. මේ skill එක තියෙන්න ඕන. blogging කියන concept එක දැනගෙන ඉන්න ඕන. එහෙම වුණොත් තමයි ඔයාට blog එකක් start කරලා success වෙන්න පුළුවන්. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහාත් ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. සරලවම කිව්වොතින් මේ දේවල් ඔයා දන්නේ නැත්තම් ඔයාලා ඕනම කෙනෙකුට මේ වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකෙන් අද ගිහිල්ලා මේ ඕනම master course එකකට discount price එකට join වෙන්න පුළුවන්. join වෙද්දී ඔයාලට හම්බෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම තමයි 100% guarantee. ඉස්සෙල්ලා කිව්වා වගේ මේ master course එකක් learn කළා මේ field එකට ආවොත් ඉතින් ඔයා එන field එක ඇතුලේ අනිවාර්යෙන්ම සල්ලි හොයන තැනට ගේනවා. ඕනේ සල්ලි හොයන්න නම් 100% guarantee එකක් තියෙනවා නම් මම හිතනවා මේක තමයි හොඳම තැන ඔයාගේම කියලා business එකක් start කරන්න. ඒ විතරක් නෙමෙයි personal training එකක් ඕනේ නම් personal training program එක through personal training එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි ලස්සන club එකක් හදලා තිනවා. මේ club වලට ගිහිල්ලා බලන්න. මේ club එකේ ලොකු දෙයක් වෙනවා. ලොකු resources ප්‍රමාණයක් share වෙනවා. මේ හැම link එකක්ම මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. මට ඕන දැනින් පුළුවන් අද start කරන්න. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මම කිව්වා
පුළුවන් ඔප්ෂන්ස් තුනක් තියෙනවා. පළවෙනි ඔප්ෂන් එක තමයි තමන්ගේ වෙබ්සයිට් එක ලොන්ච් කරන එක. දෙවෙනි ඔප්ෂන් එක විදිහට මම එනවා Instagram එකට. Instagram එකට ඔයා එන්න. Instagram එකට ආවට පස්සේ මේ account එකට එන්න. මේ account එක සමහර විට නම් ඔයා දන්නවා ඇති. මේ account එකේ account එකට ඇවිල්ලා බලන්න followers ලොකු ප්‍රමාණයක් ඉන්නවා. ඒ වගේම bio එකේ link එකක් තියෙනවා. ඒක උඩ click කරාට පස්සේ redirect වෙනවා මෙන්න මෙතනට. මෙතනට redirect වෙනවා වගේම මේ Instagram account එක social media network එකක්. හැමදාම කියනවනේ social media network තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඒ වගේම තමයි Instagram account එකක් තිබුණොත් followers 10000න් උඩ ආවට පස්සේ ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. සල්ලි හොයන්න යන process එක ඇතුලේ මේ Instagram account එකේ reel section එකට ඇවිල්ලා බැලුවට කමන්නේ. මේ හැම reel එකක්ම වෙන තැනකින් අරන් දාලා තියෙනවා. ඔයා බලන්න මම කියන දේ ඒ විදිහටම කරන්න ඕනේ නෑ. ඕන තැනක search කරන්න පුළුවන්. ඕන කෙනෙකුගෙන් අහන්න පුළුවන්. මම කියන දේ වැරදි නම් මට කියන්න පුළුවන්. right මේ Instagram account එකට ආවට පස්සේ මෙයා හැම එකක්ම වෙන තැනකින් ගන්න. මෙන්න මෙතනින් CC කියලා දීලා තියෙන copyright. ඒ කියන්නේ වෙන කෙනෙකුගෙන් අරගෙන එයාගේ Instagram account එකට දානවා මේක theme page එකක්. theme page එකක් විදිහට මිලියන 7කට එයා followers ලා ඉන්නවා. ඒ වගේම තමයි මෙයාගේ bio එකේ තියෙන product එක මේ වෙද්දින් ලොකුවටම sale වෙනවා. ඒ reel එක කවදාද create කරලා තියෙන්නේ? මේ reel එක මේ වෙද්දින් create කරලා තියෙන්නේ පැය 6කට කලින්. පැය 6කට කලින් මේ reel එක create කරලා තියෙනවා. මෙන්න තියෙනවා product එක. මෙන්න මේ product එකේ ලොකු sale එකක් මේ වෙද්දින් generate වෙනවා. සරලවම කිව්වොත් ඉන්නේ. තාමත් ඔයාගේ theme page එක start කරලා නැත්නම් theme page එක හරි කැමති විදිහට analyze කරන්න. right කැමති විදිහට analyze කරන්න මම කියන්නේ ඔයාගේ Instagram account එකේ USA based followers ලා 10000න් උඩ ගිහිල්ලා සල්ලි හොයන්න බැරි වුණොත් අනිවාර්යෙන් මට direct message එකක් දාන්න. මම අනිවාර්යෙන් ඔයා සල්ලි හොයන්න තැනට ගේනවා. තාමත් ඔයාගේ theme page එක start කරේ නැත්නම් දෙවෙනි recommendation එක. මොකද theme page කරන කට්ටියන්ට මම theme pages කරන්න ඕන categories කීපයකින්ම මේ විදිහට reel bundle දීලා තියෙනවා. right ඔයාට reel හොයන්න ඕනෙත් නෑ. reel bundle දීලා තියෙනවා. මෙන්න තියෙන ඕන තරම් reel bundle මේ reel bundle හෝ එහෙම නැත්නම් ඔයා හොයාගෙන හෝ තාමත් ඔයාගේ theme page එක start කරලා නැත්නම් මේ account එක කැමති විදිහට analyze කරන්න කැමති විදිහට analyze කරලා අනිවාර්යෙන් ඔයාගේ theme page එක start කරන්න ඕන. theme page එක start කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒකට ඕන resources එහෙම නැත්නම් ඒකට ඕන reels මෙතන තියෙනවා. ඒ reels අරගෙන හෝ ඔයා අනිවාර්යෙන් ඔයාගේ Instagram account එක එහෙම නැත්නම් Instagram theme page එක ඔයා start කරන්න ඕන. ඒ මගේ දෙවෙනි recommendation එක. දෙවෙනි recommendation එක ඒක වෙද්දින් තුන්වෙනියට මම එන්නේ මෙතනට. ඔව්. මෙතන තියෙනවා ලස්සන වැඩක්. මම කිව්වා ළඟදී Google Map එක right Google Map එකෙන් ලොකු match එකක් ගහපු ලස්සන channel එකක් මෙතන තියෙනවා. මේ channel එක වගේම දවස් 100 ගමනේ අද 5 වෙනි දවසේ දවස් 100 ගමනේ 5 වෙනි දවසේ plan එක වගේම මේ concept එක මේ වෙද්දින් club එක කතා කරලා තියෙනවා. club එකෙන් ගිහිල්ලා ඒ opportunity එක ගන්න. මම අද mainly focus කරේ තාමත් ඔයාගේ blog එක start කරලා නැත්නම් අනිවාර්යෙන් blog එක start කරන්න ඕන. ඒකට ඕන keyword set එක මම දීලා තියෙනවා. right ඒ keyword set එකත් එක්කන් ඔයා blog එක start කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. blog එකක් start කළොත් ඔයාලට ලොකු earning වලට යන්න පුළුවන්. right ඒ ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් මොනවද කරන්න ඕන? ඒක මගෙන් අහන්න ඕන. එතකොට ඒක මගේ පළවෙනි recommendation එක. දෙවෙනි recommendation එක තමයි තාමත් ඔයා theme page එකක් start කරලා නැත්නම් අනිවාර්යෙන් ඔයා theme page එකක් start කරන්න ඕන. theme page එකක් කරගෙන යන්න ඕන. reel bundle මම දීලා තමයි කියන්නේ. ඔයාට ඒ reel bundle set එක අරගෙන ඔයාට පුළුවන් ඔයාගේ theme page එක start කරන්න. theme page එකක් start කරන ඕනම කෙනෙකුට followers ලා 10000 පෙන්නට පස්සේ සල්ලි හොයන්න පුළුවන් වෙවි. ඕනේ සල්ලි හොයන්න නම් ඒ opportunity එක ගන්න. ඒ වගේම මේ opportunities ඒ වගේම අද plan එක club එකෙන් ගිහිල්ලා බලන්න. ඒ වගේම කියන්නේ නැවතත් subject එක දන්නේ නැත්නම් 100% guarantee එකක් available. ඕනේ සල්ලි හොයන්න නම් ඔයාලා ඕනම කෙනෙකුට ඇවිල්ලා මෙන්න මේ master courses වලට අද discount price එකටම join වෙලා start කරන්න පුළුවන් ඔයාගේ journey එක අද ඉඳන්. ඒ වගේම තමයි වීඩියෝ එක හරහා පොඩි හැරි දෙයක් ගත්තා නම් ලෝභ නැතුව channel එක පොඩ්ඩක් subscribe කරලා තියාගන්න. ඇයි? ඔයාට මෙතනින් ගන්න පුළුවන් වේවි online business වල හරිම concept එක. ඒ දෙත් එකෙන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්. ඕනම ප්‍රශ්නයක් තිබුණොත් online business වලට related වෙන විදිහේ comment එකක් හෝ message එකක් දාලා අහන්න. ඔයාට real solution එකක් ගන්න පුළුවන් වේවි. ඒ දෙත් එකෙන් අදට ගිහිල්ලා එන්නම්. club එකේදී ආය හම්බ වෙමු. සුබ දවසක්.